බ්‍රසීලයේ රෝහලක වෛද්‍යවරු විශ්වාස කළ නොහැකි දෙයක් පරීක්ෂා කරමින් සිටිති. මාළු සම. කෘත්‍රිම ද්‍රව්‍යයක් නොවේ. මිල අධික රසායනාගාර සොයා ගැනීමක් නොවේ. නමුත් සැබෑ තිලාපියා සම. ප්‍රවේශමෙන් පිරිසිදු කර විෂ බීජ හරණය කර දරුණු පිළිස්සුම් වින්දිතයන් සඳහා වෛද්‍ය ඇඳුමක් බවට පරිවර්තනය කර ඇත. වේදනාකාරී පිළිස්සුම් වලින් පෙළෙන රෝගීන් සඳහා සාම්ප්‍රදායික වෙලුම් පටි වේදනාකාරී විය හැකිය. ඒවා ඉක්මනින් වියලී යන අතර නිරන්තරයෙන් ප්‍රතිස්ථාපනය කිරීම අවශ්‍ය වේ. බොහෝ විට තුවාල නැවත නැවත විවෘත වේ. නමුත් තිලාපියා සම ඒක වෙනස් කරයි. පළමු වර්ගයේ කොලජන් වලින් පොහොසත් සම මිනිස් පටකවලට සමීපව සමාන වේ. ආලේප කළ පසු ඒක තුවාලය ආරක්ෂා කරයි, තෙතමනයෙන් මුද්‍රා තබයි සහ සාමාන්‍ය ඇඳුමට වඩා දින ගණනක් ඇලී සිටිය හැක. මූල සායනික අත්හදා බැලීම් කැපී පෙනෙන ප්‍රතිඵල පෙන්වයි. රෝගීන් අඩු වේදනාවක්, වේගවත් සුවයක් සහ අඩු වෙලුම් පටි වෙනස්කම් වාර්තා කරයි. රෝහල් මගින් ප්‍රතිකාර පිරිවේ සැලකිය යුතු ලෙස අඩු කළ හැකි. ධීවර කර්මාන්තයෙන් අපද්‍රව්‍ය ලෙස සලකනු ලැබූ දේ දැන් දැරිය හැකි පිළිස්සුම් සත්කාරයේ වඩාත්ම පොරොන්දු වූ ඉදිරි ගමනක් බවට පත්වෙමින් තිබේ. ඒක තවමත් පරීක්ෂණාත්මකයි. නමුත් බ්‍රසීලය විසින් ලෝකයේ දරුණු පිළිස්සුම් වලට සදාටම සලකන ආකාරය වෙනස් කළ හැකි සොයා ගැනීමක්.